බලන්න පුතේ පළවෙනි ගානේ අපෙන් අහන්නේ අරය සෙන්ටිමීටර 1.5ක් වූ වෘත්තයක් අඳින්න කියලා. මම මේක අනිත් එකකින් ඕපන් කරගන්නම්. හරි පුතේ අපි එහෙනම් පේපරේ සාකච්ඡාව පටන් ගමු. පළවෙනි ප්‍රශ්නේ මේක දැන් පුතේ ඔයගොල්ලෝ කරන්න ඕනි. ඕගොල්ලෝ වෙනම කොලයක් අරගෙන නැත්නම් තමන්ගේ පේපර් පොත අරගෙන පේපර් පොතේ සටහන් කරගන්න ඕනේ තමන් කරන පේපරේ සියලුම කරුණු. උතර ඕගොල්ලෝ ගාව මාක් ස්කීම් එකක් තියෙනවා. පේපරේ සාකච්ඡාව අවසන් වෙනවත් එක්කම. හරි. සර් පේපර් එක චුට්ටක් ලොක් කරනවා පේන්නේ. හරි ඒක තමයි. දැන් හරිනේ පුතේ? හරි. රයිට් හරි. බලන්න. අරය සෙන්ටිමීටර 1.5ක් වූ වෘත්තයක් අඳින්න කියලා තියෙනවා. මම මේ කොටස් ටික ගන්න ඕන හින්දා මේකම ගත්ත එක ලේසියිනේ. හරි. අරය 1.5ක් වුණාම අරය 1.5ක් නම් පුතේ මෙන්න මේ ආකාරයෙන් තමයි ඇඳලා තියෙන්න ඕනේ ඔයගොල්ලෝ. අඩිරුවලෙන් ගන්නවා බිඳුවේ තියලා කව කරුට ගන්නවා 1.5ක්. මෙන්න මෙතන තමයි 1.5 මේ තියෙන්නේ. එකත් දෙකත් අතර තමයි යගේ තියෙන්නේ. 1.5 අගය. හරි. දැන් මේ ගත්තේ 1.5යි. මේ තියෙන තව කට්ටිය පෙන්නවා ඒක. හරි. මොකද්ද පුතා? හරි. මෙතන පුතේ මෙතනින් තියලා අපිට පුළුවන් දැන් මේකේ වෘත්තය අඳ ගන්න අරය සෙන්ටිමීටර 1.5ක් වෙච්ච. හරිද පුතේ? ළමයි? හරි සර්. හරි. දැන් මේකේ අරය මාක් කළොත් ඒක 1.5යි මාක් කරන වචනේ 1.5යි වෙන්නේ. හරි. ඊට පස්සේ පුතේ එම වෘත්තයේ විස්කම්භය ලියා දක්වන්න. දැන් මේ වෘත්තයේ ලිව වගේම විස්කම්භය කීයක් වෙනවද? විස්කම්භය 9 සෙන්ටිමීටර සර්. සෙන්ටිමීටර 3ක්. ඔව්. මෙතන 1.5යි දෙපැත්ත මේ ගානනේ. එතකොට සෙන්ටිමීටර 3ක් තමයි එන්නේ. අපිට ඒක ඕනනම් මැනලත් පෙන්නත හැකි සෙන්ටිමීටර 3ක් තියෙනවා කියලා. මේ බලන්න. සෙන්ටිමීටර 3ක් ගානටම තියෙනවා. හරි නේ පුතේ? හරි සර්. හරි. ඊට පස්සේ A සමානයි 2 හා B සමානයි 3 විට අගය සොයන තියෙනවා. 360. ඔව් කවුරු හරි එක්කෙනෙක් මං හිතන්නේ මේ ගෙදර බෆල් එකකින් ඔන් කරන් ඉන්නවා මං හිතන්නේ. ඒක තමයි. හරි. මෙතන එන්නේ 5 ගුණ කිරීම A ඒව 3ක් තියෙනවා. B ඒව 2ක් තියෙනවා. හරිද? දැන් ඔතන තියෙන A සහ B ට අගයන් දෙක ආදේශ කළා නම් උත්තරේ ගන්න පහසුයි. දැන් A කියන්නේ 2යිනේ. අපි ලියනවා 5 ගුණ කිරීම දෙවරක් 2. දෙකේ ඒවා 3ක් ලියවෙනවා. 3 ඒවා 2ක් ලියවෙනවා. මේක සුළු කරලා අපි උත්තරේ ගමු. 5 වරක් 2 10යි. 10 වරක් 2 20යි. 20 වරක් 2 40යි. 40 3ක් 120යි. 120 3ක් 360යි. එහෙම උත්තරයක් ආවද ඔයගලන්ට? 3 වරක් 3 9යි. 9 වරක් 3 10 18යි. 36යි. හරි 360යි. එහෙම ගන්න පුළුවන්. ඊළඟ දරුවනේ ද්විපාර්ශ්වික සම්මිතිය ලැබෙන්න මේ රූපය සම්පූර්ණ කරන්නලු. අපි කොහොමද මේක සම්පූර්ණ කරන්නේ? ද්විපාර්ශ්වික සම්මිතිය ලැබෙන්න. ඒතර මේ වගේම කොටසක් අනිත් පැත්තේ ඇඳෙන්නයි ඕනේ. අපි ඒක අඳින් බලන්න. අනිත් පැත්තෙත් මේ වගේම හැඩයක් ලැබෙන්නයි ඕනේ.
හරි මේ තියෙන්නේ එක පැත්තක් කොහොම වෙනවා හරි දරුවනේ මේ එක් කෑල්ල ඊට පස්සේ දෙපාරක් එනවා තුලින් තමයි සෑහෙන්නේ. කාගෙන්ද උතුල් බලා ගන්න ඔයාගේ පොඩ්ඩක් ඔව් හරි මේ ආකාරයෙන් ආව නම් හරි නේද පුතේ හරි සර්. right මෙන්න මේ ආකාරයෙන් ආව නම් හරි සම්මිතික වෙන්න ඕනේ හරි ඊට පස්සේ පුතාලා තුන්වෙනි ගාන තියෙන්නේ වඩු මඩුව යන වචනේ අකුරු කුලකය තවත් ආකාර දෙකකින් තවත් කොහොමද ආකාර දෙකක් තියෙනවනේ එක ආකාරයක් තමයි මේකේ අවයව ලියන එක අපි මේකේ අවයව ලියන්නේ කොහොමද දරුවෝ වයන්න ඩුයන්න මයන්න ආයි ඩුයන්නයි වයන්නයි ලියනවද නෑ සර්. නෑ නෑ සර්. හරි මෙච්චරයි ඊළඟ ක්‍රමේ තමයි රවුමක් ඇඳලා වයන්නයි ඩුයන්නයි මයන්නයි ලියන ඔන්න ක්‍රම දෙක මේකට කියනවා අපි අවයව සංගල වරහන් තුල ලැබීම මේ ක්‍රමයට අපි කියනවා වෙන් රූප සලහනකින් දැක්වීම කියලා Excuse me sir. ඔව් රෙකෝඩින් එක ගෲප් එකට දානවද? ඔව් ඔව් හරි ඊළඟට මෙතන ඍණ 2 ඍණ 5 බලන්න පුතේගේ උත්තරේ ගන්නේ කොහොමද කියලා ඍණ 2 ඔව් කියන්න පුතේ දැනුත් ඇහෙනවද තාම අර නෑ නෑ පුතේ දැන් එන්නේ නෑ නෑ ඍණ 2යි ඍණ 5යි කියන්නේ පුතේ ඍණ 7යි ඍණ 7යි මෙතන එකතු කිරීම ධන 7යි ඍණ 7යි ධන 7යි උත්තරේ කීයද දරුවෝ ඍණ බිඳුවයි. ඍණ බිඳුව නෙවෙයි බිඳුවයි හොඳේ බිඳුවට ධන ඍණ ભેදයක් නැහැ බිඳුවයි ඕක තමයි උත්තරේ තියෙන්නේ මේ සංඛ්‍යා රේඛාවුණු ඔව් එහෙම ප්‍රශ්නයක් නැහැ බඳලා පෙන්වුවා ඒකට සර් කමක් නැද්ද? කමක් නැහැ අනිත් එක කියලා. කමක් නැහැ හරි හොඳයි මේ ආකාරයෙන් තමයි උත්තර ගන්න ඕනේ අපි දැන් බලමු අනික් ගණන් දෙක මං හිතනවා හැමෝම මේකට ලකුණු දෙක ගන්න තමයි හැම එකම හම්බ වෙන්නේ ලකුණු දෙක ගන්න දාගෙන යන්න හැම කොටසකම ලකුණු දෙක ගානේ හම්බ වෙන්නේ ඊළඟ ගාන හරිද දරුවනේ කලින් ගණන් ටිකේ ප්‍රශ්නයක් මොකුත් නැහැ නේද ඔයගලන්ට හරි රූපයේ සමාන්තර රේඛා යුගලක් ලකුණු කරන්නලු මේකේ යුගල දෙකක් තියෙනවා හොඳේ එකක් තමයි මෙහෙම ලකුණු කරතේ ඒගොල්ලන්ට අනිත් එක මෙහෙම ලකුණු කරතේ හරි යුගල දෙකක් තියෙනවා ඕකෙන් එක යුගලක් ලකුණු කරලා නම් ඇති ඊළඟ ප්‍රශ්නය 50.7 එකතු කිරීම 5.6.3 දශම සංඛ්‍යා එකතු කරද්දී ගොඩක් ළමයි වරද්දන දෙයක් තමයි දශම තිත එක්කෙනින් ලියාගන්නේ. එහෙම නොලියුවොත් වැරදි පුතා. මෙතන මේ 7 ගාව බිඳුවක් දාගන්න වෙනවා. හේතුව පළමු සංඛ්‍යාවේ දශම ස්ථාන එකයි තියෙන්නේ මේ 7 විතරයි. දෙවන සංඛ්‍යාවේ දශම ස්ථාන දෙකක් තියෙනවා. ඒ ගැන
පොඩි අවබෝධයකින් ඉන්න ඕනේ. මෙතන 0.3යි 3යි එකතු කරද්දී 7යි 6යි 13න් 3 දැම්මා එකක් ඉතුරුයි. 0යි 1යි එකමයිනේ. 1යි 5යි 6යි මෙතන 5යි. 56.3 එන්න ඕනේ. උත්සවකාව. හරිනේ. ඊළඟට මලිත්ගේ වයස 2017 7යි 9 දිනට අවුරුදු 15යි මාස 6යි දින 5ක් නම් ඔහුගේ උපන් දිනය හොයන්න කියනවා. අපි කරන්න ඕනේ මොකද්ද? 2017 7 වෙනි මාසේ 9න් අඩු කරන්න ඕනේ 15යි මාස 6යි දවස් 5. අඩු කළා නම් උපන් දිනේ හම්බ වෙන්නේ පුතා. 9න් 5ක් 4යි 7න් 6ක් 1යි මෙතන 5න් 2002 ඔව් 2002 නේ. ඔව් සර්. 2002 පළවෙනි මාසේ 4 වෙනිදා තමයි එයාගේ උපන් දිනේ තියෙන්නේ. ඊටාම සරල ගාන. හරි. කේන්ද්‍රය A කියලා සහ විස්කම්භය XY කියලා මාක් කරන්නලු. කේන්ද්‍රයේ වශයෙන් මෙතන A කියලා මාක් වෙලා තියෙන්න ඕනේ. විස්කම්භය XY කියලා මෙහෙම මාක් වෙලා තියෙන්න ඕනේ. හරිද දරුවනේ? හරි සර්. ඊළඟ ගාන 12 එකතු කිරීම 12 වරක් 5. පුතේ 12 එකතු කිරීම 12 වරක් 5 කියන්නේ 60යි නේ. 60යි. උත්තරේ කීයද? 12යි 60යි කියන්නේ 72යි 72යි. ලකුණු දෙක ගානේ හැම ගානටම හම්බ වෙනවා. සර් ඔව් කියන්න. සර් අපිට අර 9 වෙනි ගානේ XY කියන එක සර් දෙපැත්ත මාරු කරලා ලියන්න කමක් නැහැ. YX කමක් නැහැ. හරි. ඊළඟට 0.76 හරය 100ක් වෙන භාගයක් වශයෙන් ලිව්වොත් 100න් 76. දැන් 100න් 76 තිබිලා හරියන්නේ නැහැ. සරලම ආකාරයෙන් තියෙන්න ඕනේ. මේ දෙක පුතේ 50න් ගත්තොත් කීයද? 50න් නම් 38යිද? 38යි නේ. 25න් නම් 19යි. හරිද? හරි සර්. 25න් 19 තමයි සරලම ආකාරයේ තියෙන්න ඕනේ දරුවනේ. හරි සර්. හරි. ඊළඟට දරුවනේ 12 වෙනි ගාන PQR අංශක 60 වන පරිදි PR රේඛාව නිවැරදිව ඇඳ පෙන්වන්න. බලන්න අංශක 60ක් අඳින විදිහ කෝණමානීය භාවිතයෙන් අපිට පහසුවෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ. බලන්න RQP කෝණෙනේ. අංශක 60 බලන්න මම පාදක රේඛාව බලන්න පාදක රේඛාව කියන්නේ මෙන්න මේ රේඛාවට මේ තියෙන පාදක රේඛාව මේ පෙන්නන්න. මේ තියෙන පාදක රේඛාව. මවුස් එක පෙන්නන්නේ ඒක. හරිද? ඒ පාදක රේඛාව හරියටම PQ මහ තියෙන්න ඕනේ. ඊළඟට මේ මෙතන පොයින්ට් එක බලන්න මේ මෙතන. මම මේ ඊතලයේ පෙන්ලා තියෙන්නේ. ඒක තියෙන්නේ හරියට මැද. ඒ පාදක රේඛාවේ මැද. එන්න ඒ ලක්ෂ්‍ය තමයි P ලක්ෂ්‍ය තියෙන්නේ. එතනින් තිබ්බා. අපිට දැන් ඕනේ අංශක 60ක් නේ. අංශක 60 මයින්නේ මෙහෙ ඉඳන්. බිඳුව ඉඳන්. බිඳුව 10 20 30 40 50 60. ළමයින්ට පැහැදිලිද? ඔව් සර්. හරි. ඔය ආකාරයෙන් 60 ඇඳගත්තා. ඊට පස්සේ මට තියෙන්නේ මම ඒක යා කරන විදිහත් පෙන්වන්න අඩු වලින්. මෙන්න මේ ආකාරයෙන් යා කරන්නයි තියෙන්නේ. අංශක 60ක් කියන. මේ තමයි R රේඛාව, PR රේඛාව. මේක අංශක 60ක් වෙනවා.
බලන්න තමන් නිර්මාණය කළේ ඒ ක්‍රමයටද කියලා. වෙනත් ක්‍රමයකින් නිර්මාණය කළා නම් වැරදි ඉති. ඒ ක්‍රමෙන් සර්. හරි. ඊළඟට දරුවනේ නිමල්ගේ නිවසේ පැවැත්වෙන සාදයක් අඹයුෂ ලීටර 2 මිලිලීටර 130යි ජලය ලීටර 5 මිලිලීටර 570ක්ද මිශ්‍ර කළේ නම් මිශ්‍රණයේ මුළු පරිමාව ලීටර කීයද අහනවා. අපි කරන්නේ මෙච්චරයි. මේ දෙන්න එකතු කරනවා. ලීටර මිලිලීටර 2යි 130 5යි 570 එකතු කළොත් 0.0 එකක් ඉතුරුයි 7යි 700. ඔව් 7යි 700යි නේ. ඒතර ලීටර 7යි මිලිලීටර 700යි. දැන් මුළු ලකුණු හම්බ වෙන්නේ නැහැ මේකට. අහන්නේ ලීටර කීයද අහන්නේ. එහෙනම් උත්තරේ 7.7යි ලීටර තමයි එන්නේ. සර් මම අර 7.7 කියලා ලියන්නේ නැතුව නිකන් ලිව්වේ. ඒක තමයි මේක අහන්නේ පරිමාව ලීටර වලින් අහන්නේ. ලීටර නම් 7.7. ඒකයි හම්බ වෙන්නේ ලකුණු. හරි. ඊට පස්සේ තියෙන පුතේ සුළු කරන්න 2x එකතු කිරීම 8 සමානයි 18. පුතලා මේවා උත්තර ලියද්දි බලන්න හරියට පියවර ලියා ගන්න. ධන 8 ඍණ 8 18 ඍණ 8 පළවෙනි පියවර. ධන 8ට ඍණ 8 කැපෙනවා මෙතන. ඊළඟට 2x සමානයි 18න් 8ක් ගියාම 10යි. ඊළඟ පියවර 2x 2ෙන් බෙදෙනවා 10ත් 2ෙන් බෙදෙනවා. 2ට 2 ඒවා 1යි 2ට 2 ඒවා 1යි. 2ට 2 ඒවා 1යි 10ට 2 ඒවා 5යි. x සමානයි 5යි. ඔන්න උත්තරේ. බලන්න තමන් මේ පියවර ගානට ලිව්වද කියලා. ලිව්වේ නැත්නම් වැරදි. දැන් තමයි මාකි ස්කීම් එකේ 14 කියලා දාලා මේ සමීකරණය විසඳන පියවර ටික හරියට ලියා ගන්න. හරි සර්. හරිනේ. හරි. අපි එහෙනම් යන් අනික් පිටුවට. සර් හෙට ක්ලාස් තියනවද? පන්තියේ ක්ලාස් නෑ පුතා. මට සනීප නෑ. يعني මට එම්බිරිස්ස හදලා තියෙන්නේ. නෑ අද ඔන්ලයින් තියෙන අද ඒක තමයි අද තියෙන්නේ. එන සතියේ ඉඳන් එන සතියේත් ඔන්ලයින් එකක් තියෙන්නේ පුතා. ජනවාරි මාසේ මුල ඉඳන් පටන් ගන්නවා. එක්ස්කියුස් සර් ඒ කියන්නේ අපිට තුන්වෙනි වාරේ තියෙන අප්‍රේල් වලද? ඔව් ඔයගලගේ තුන්වෙනි වාර සාමාන්‍ය ඉස්කෝලේ තියෙන තුන්වෙනි වාරේ අප්‍රේල්නේ. අපි එන ඔව් සතියේ ඒතකොට සර් ඉස්කෝලවල ඒ කියන්නේ අපිට අලුත් වසර 8 වසර පටන් ගන්නනේ අප්‍රේල් වල. අප්‍රේල් වල අපි කලින් පටන් ගන්නවා. අපි ජනවාරි 8 වසර පටන් ගන්නවා බලන්න. හරි සර්. හරි. ජනවාරි 8 වසර පටන් ගන්නවා. හැබැයි 7 ටිකත් කවර් කරනවා ඔක්කොම ටික. හොඳයි. හරි. 7 ටර්ම් ටෙස්ට් එක කොහොමත් අපි කලින් තියනවා ඔයගලන්ට. හරි. 15 වෙනි ගාන මෙම බහුවස්ත්‍රය හඳුන්වන නමත් එසේ හැඳින්වීමට හේතුවත් ලියන්නලු. මොකද්ද පුතේ වර්ගය මෙයාගේ? ඇතුලේ පරාවර්තක කොනේ. ඔව් අවතල බහුවස්ත්‍ර. හේතුවට ලිව්වේ මෙහි පරාවර්ත කෝණයක් තිබේ. අන්න හරි කමන්නේ. අවතල බහුවස්ත්‍ර හේතුව පරාවර්ත කෝණ තිබීම. තව මොනවද? තව එක හේතුවක් තමයි බහුවස්ත්‍රය තුල ලක්ෂ දෙකක් යා කළ විට බහුවස්ත්‍රයෙන් පිටට යාම කියලා ගත හැකියි. ඔව් පරාවර්තක කෝණ තිබීම ප්‍රමාණවත් ඒ ඇති. හරිනේ. ඔය දෙකට තමයි ලකුණු දෙක හම්බ වෙන්නේ. එහෙකට එක් ගන්න. ඊළඟට 16 වෙනි ගාන පරිමිතිය සොයන්න. මෙතනත් 2යි. මං හැමතැනම අගය දා ගන්නම්. 2යි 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 මෙතන අපලා දෙක ගන්න තියෙන්නේ හොඳේ. 2යි 2යි
හරි. මේ දිගේ යගේ කීයද දරු? 2 4 6යි නේද? ඔව් සර්. 6 6. හරි. එහෙනම් පරිමිතිය වෙන්නේ මම ගන්නම් වටේ දිග මෙහෙම 6යි 6 2 2 2 2 2 දෙකේ වා කීයද පුතේ? 1යි 2යි 3යි 4යි 5යි 10යි නේ කියන්නේ. ආයි 6 10. 32ක් නේ උත්තරේ නේ. ඔව් සර් 32. හරි. කේක් ගෙඩියක ස්කන්ධය ග්‍රෑම් 75යි මිලිග්‍රෑම් 500ක් වේ. මෙය 5 දෙනෙක් අතර සමසේ බෙදුවොත් එක් අයෙකුට ලැබෙන ගාණ අහනවා. කීයද? 15යි මේ ග්‍රෑම් 15යි මේ මිලිග්‍රෑම් 100යි. හරි. බලමු තමන්ගේ උත්තර හරිද කියලා. හරියට ලියා ගන්න. හදන ක්‍රමය යදා තියෙනවා. 75ට 5 15යි. 15 රප්පා 75යි. ඉතිරි නෑ බිඳුවයි. 5ට 1යි 5යි. බිඳුවට බිඳුවයි. බිඳුවට බිඳුවයි. හරිනේ පුතා? 15යි 500. 15යි 100යි. හරි. සර් මිලිග්‍රෑම් වෙන්න ඕනේ. ඔව් සර්. මිලි 100යි මිලිග්‍රෑම්. ග්‍රෑම් 15 මිලිග්‍රෑම් 100යි. හරි. ඊළඟට thank you පුතේ හොඳේ. right. ඊළඟට මෙම සංඛ්‍යාව 6න් ඉතිරි නැතිව බෙදීමට සුදුසු අගයන් යටින් ඉරක් අඳින්නලු. 6න් බෙදෙනවා නම් ලක්ෂණය තමයි අග ඉලක්කම අනිවාර්යෙන් 2 ගුණාකාරයක් වෙන්න ඕන. ඒ කියන්නේ මෙතන තියෙන ඕන එකක් 2 ගුණාකාරයක් නේ. එහෙනම් ඒක හරි. ඊළඟට මේ සංඛ්‍යා තුනේ එකතුව 3 6 9 සංඛ්‍යාව වෙන්න ඕනේ. 3 හෝ 6 හෝ 9. හරි. දැන් බලමු. 4යි 5යි කියන්නේ 9යි නේ. නේද? එහෙනම් මෙතන මේ කොටුවට දාන එක්කෙනා බෙදෙන්න. ඔව් දෙකෙන් බෙදෙන්නත් ඕනේ. මොකද්ද? 3ෙන් බෙදෙන්නත් ඕනේ ගත නම් හරි. අපිට බිඳුව ගත හැකිද කියන්නකෝ? පුළුවන් සර්. පුළුවන්. හේතුව 4යි 5යි 9යි 9යි බිඳුවයි කොහොමත් 9ෙමනේ. ඉලක්කම් දර්ශකේ 9ෙමයි. 3ෙන් බෙදෙනවයි කියන්නේ. 4 දාත හැකිද? 4 දාන්න බෑ. 6 පුළුවන්ද? ඔව් සර්. 6 පුළුවන්. දාන්න පුළුවන් සංඛ්‍යා දෙක බිඳුව සහ 6 පමණයි. සංඛ්‍යාවක් 6ෙන් බෙදෙනවා නම් දරුවෝ ඒක 2 ගුණාකාරයක් වෙන්නත් ඕනේ 3 ගුණාකාරයක් වෙන්නත් ඕනේ. 2 ගුණාකාරයක් නම් අග ඉලක්කම බිඳුව 2 4 6 8 වෙන්න ඕනේ. 3 ගුණාකාරයක් නම් ඉලක්කම් දර්ශකය 3 6 9 වෙන්න ඕනේ. දැන් මේ ඉලක්කම් දෙකේ එකතුව කොහොමත් 9යිනේ. ඒ හින්දා ඒක අනිවාර්යෙන් 3 ගුණාකාරයක් වෙන්න අගට දාන්න ඕන සංඛ්‍යාව 3ෙන් බෙදෙන එකක් දැම්මනම් හරි. සර් ඔව් කියන්න. සර් ඕකින් එකක් විතරක් මාක් කරලා තිබ්බොත් ලකුණු 1යි. හරි. ඊළඟට පරිමාව නිමානය කරන්න කිව්වහම අපිට මේකේ සම්පූර්ණ අගයන් ගන්න ඕනේ නැහැ. ඒ කියන්නේ මෙතන දැන් තියෙන්නේ 5.1 නේ තියෙන්නේ. ඕක ගන්නවා 5යි කියලා. 2.8 ගන්නවා 3 සෙන්ටිමීටර්. 3 සෙන්ටිමීටර්. මේක ගන්නවා 4 සෙන්ටිමීටර්. නෑ 5 සෙන්ටිමීටර්. වැඩි එක ගන්න හොඳේ. දැන් එන්නේ කීයද? 5 වරක් 3 වරක් 5. 75 දෙන්නේ. මම හරියටම බැලුවනේ. නිමානය කරන්න තියෙන පුතේ. 45යි නේ සර් එන්නේ. සර් කීයද? සර් 40 උතෙන් දෙන්නේ. 75යි නෙමෙයිනේ. සර් ওই දශම සංඛ්‍යාත් එක්කත් එකතු කළොත් මොකද වෙන්නේ? ඔව් දශම සංඛ්‍යා එක ගත්තොත් නිමානය කිරීමක් නෙමෙයි. සර් එක්සස් නිසා නිමානය කරන්නනේ දීලා තියෙන්නේ. එතකොට එන්නනේ ඕක තමයි. හරි. නිමානය කරනවා කියන්නේ අපි ආසන්න වශයෙන් අගය කියනවටනේ. හරිම අගය කියනවට නෙමෙයිනේ.
තේරුණාද? එතකොට සර් දෙකින් එකක්වත් හම්බ වෙන්නේ නැද්ද? නෑ නෑ. හරි ඊළඟට වර්ගඵලය 20ක් වූ ඍජු කෝණාශ්‍රයක පැත්තක දිග පළල විය හැකි අගයන්. දැන් පුතේ වර්ගඵලය 20ක් නම් මම පළවෙනි එක දානවා මෙහෙම. 20 ලැබෙන ආකාර ලියවනම් හරි. ඒ කියන්නේ දිග 20 වෙලා පළල එකක් වුණා නම් ඒත් හරි. ඊළඟට දිග 10ක් වෙලා දෙක. පළල දෙකක් පළල වුණා නම් දෙක. ඒත් හරි. දිග 5ක් වෙලා පළල 4ක් වුණා නම් ඒත් හරි. මෙන්න ජෝඩු. තේරුණාද? සර් එතකොට ඔකේ එකක් ලියලා තිබ්බොත් එකයි තමයි යහන්නේ. අගයන් ලියන්න සරන්න තියෙන්නේ. දෙකක් වගේ ලියුවම ඇති. 20 1 10 2 5 4 වගේ ඒවා. තව තියෙනවා මේ වගේ. තව තියෙයිද? ඔච්චර තමානේ. හරි. හරි. සර් ඔක එකක් කියලා තිබ්බම ඇති නේද? ඇති ඇති. හරි. දැන් මේකේ ලකුණු 40න් දාලා බලන්න තමන්ට කීයක් තියෙනවද කියලා. පේපරේ ලකුණු අහම් බලාගත හැකි. තමන්ගේ ලකුණු ගාන කීයද කියලා. අපි යන්න අනික් කොටසට. හා සර්. ආ සර්. ඊළඟ පුතේ මේ ගාන හරි. දැන් මේ ගොඩක් අය වැරදි හොඳයි. පහත මිනුම් සහිත තල රූප අඳින්න. නිවැරදි මිනුම් අවශ්‍ය නොවේ වගුව සම්පූර්ණ කරන්න. හරිද? ඇඳලා තියෙන්න ඕනේ මේ මිනුම් තියෙන මිනුම් කියන්නේ මේට ආසන්නව ඇඳලා තියෙන්න ඕනේ. සර් ඒ කියන්නේ සර් මේ 15 සෙන්ටිමීටර ගත්තම් 15 එහෙම ඕනේ නැහැනේ මං ගත්තේ නෑ, නෑ. සෙන්ටිමීටරක් වගේ. නෑ නෑ. එක. මෙතන අඳින්න. ඔව් සර්. මේ වගේ. ඍජු කෝණාශ්‍රයක් ඇඳා ඒ ඊළඟට දැන් අර ආසන්න වශයෙන් මිනුම් සමාන නම් ප්‍රමාණවත්. හරියටම තියෙන අවශ්‍ය නැහැ. සමහතරශ්‍රයක් අඳින්න 6යි 6යි. ඔය වගේ අඳහම ඇති. මේකේ තියෙන්නේ 15යි සෙන්ටිමීටර 6යි සෙන්ටිමීටර. අනිත් එක නා තියෙන්නේ 7යි සෙන්ටිමීටර 5යි සෙන්ටිමීටර. මේක තියෙන්නේ 6යි සෙන්ටිමීටර 6යි සෙන්ටිමීටර. හරි දරුවනේ? හරි සර් මම සර් ඔයකේ ඍජු කෝණත් මාක්‍රදා තව අර මේ හරි හරි. අපිත් මාක් කරමු. හරි මේ වගේ. මේවා මම ඉතින් පෙනුම හරිනම් ලකුණු දුන්නා ඔයගලන්ට. හරි. පළවෙනි එක මේකේ වර්ගඵලය 15 වරක් 6 කීයද පුතේ? 90 සෙන්ටිමීටර 2. 90යි වර්ග සෙන්ටිමීටර්. ඊළඟට එයාගේ පරිමිතිය කීයද? 15යි 6යි 15යි 6යි. 42යිද? ඔව් සර්. 15යි 6යි 15යි 6යි. 42යි පුතේ හොඳේ. දිග සහ පළල දෙගුණ කළ විට පරිමිතිය. දිග දෙගුණයක් කරනවා පළලත් දෙගුණයක් කරනවා. එතකොට මෙතන එන්නේ කීයද? 30 12 30 84යි. ඔව් උත්තරේ එන්නේ කීයද? මෙතන 42 42 84ක් වෙනවා. පැහැදිලිද? ඔව් කියන්න. අපිට අපි පරිමිතිය දෙගුණ කළත් හරි නේද? හරි හරි. ඊළඟට ඍජු කෝණාශ්‍රය වර්ගඵලය වෙන්නේ 7 වරක් 5 35යි. 5 සෙන්ටිමීටර වර්ග
පරිමිතිය වෙන්නේ 7.5යි 7.5යි එකතු කරනවා. 24යි සෙන්ටිමීටර්. ඊළඟට දිග සහ පළල දෙගුණ කළාම එන්නේ 14 ඒවා දෙකකුයි 10 ඒවා දෙකකුයි. 48යි සෙන්ටිමීටර්. සමහතුරස්‍රයේ වර්ගඵලය වෙන්නේ 6 වරක් 6. 6 සෙන්ටිමීටර් වර්ග සෙන්ටිමීටර්. පරිමිතිය වෙන්නේ 6 ඒවා 4 එකතු වෙනවා. 24 සෙන්ටිමීටර්. 24යි. දිග සහ පළල දෙගුණ කළාම වෙන්නේ 8 සෙන්ටිමීටර්. ඔව් 12 ඒවා 4 තමයි එක අහුවෙන්නේ. 48යි වර්ග සෙන්ටිමීටර්. මේ හැම එකටම ලකුණු භාග ගානේ හම්බ වෙනවා. භාගයේ ඒවා 12ක්. 12 කියන්නේ රූප තුනත් එක්කම හොඳේ. සර් එක්ස්කියුස් මී කිය. සර් සිග්නල් අවුට් එකක් හින්දා මේ මට ලීව් වෙන්න උනා මේ 18යි 19යි 20යි මේ අර පළවෙනි ප්‍රශ්නේ ප්‍රශ්න ටික මේ මට පොඩ්ඩක් පෙන්නන්නකෝ ආයි. සර් පොඩ්ඩක් 19 වෙනි ගාන කියලා දෙන්න පුළුවන්ද? 19 පුතා නිමානය කරලායි තියෙන්නේ. නිමානය කියන්නේ පුතා يعني මේ දැන් මයිනීමකින් තොරව ගන්නනේ තියෙන්නේ. නිවැරදි මිනුම ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් ඉතින් 5.1 නේ තියෙන්නේ. අපි ඒක ආසන්න වශයෙන් 5ක් කියලා සලකනවා. 2.8 සලකනවා අපි 2යි 3යි කියලා. 4.5 අපි ගන්නවා 5යි කියලා. අරගෙන පරිමාව ආසන්නව ලියනවා. ಗುಣ කරලා. හරි නේද? හරි සර්. හරි. ඊළඟට පුතේ ඊළඟ ගාන. B කොටස. රූපයේ දැක්වෙන්නේ පැත්තක දිග 15ක් වූ සමහතුරස්‍රයකින් කොටසක් ඉවත් කළ විට ලැබෙන රූපයකි. මෙහි පරිමිතිය අහනවා. 8 සෙන්ටිමීටර්. ඔව් දැන් බලන්න මෙතනත් 8යි හොඳේ. මේකත් 8යි. මේක 7යි. පරිමිතිය හොයන්නේ වටේ යන්න තියෙන අපිට. 15යි 8යි 8යි 7යි 7යි 15යි. උත්තරේ එනවා පුතේ 60ක් දෙන්නේ. ඔව් සර්. 60යි. වර්ගඵලය සොයන්න කියනවා. අන්න ඒකේ තමයි කට්ටිය වරද්ද ගන්නේ. වර්ගඵලය ක්‍රම දෙකකින් හොයත හැකි. ඒ තමයි සමහතුරස්‍රයේ වර්ගඵලය හොයලා 15 වරක් 15 හොයලා ඒකෙන් 7 වරක් 8 කියන එක අඩු කරා නම් හරි. 56ක් අඩු කරා නම් හරි. එහෙම නැත්තම් මෙහෙමත් පුළුවන්. කොටස් දෙකකට වෙන් කරගන්න මේ වගේ. මෙයා 7යි නම් 15 වෙන් 7ක් ගියාම මෙයා 8යි. හරි නේද? මෙයා එන්නේ 8 වරක් 8 64යි. මම මේක දාගන්නම් A කියලා මෙයා දාගන්නම් B කියලා. A වල වර්ගඵල වෙනවා කීයදරු? 15 වරක් 7 105යි වර්ග සෙන්ටිමීටර් 105යි. 105යි වර්ග සෙන්ටිමීටර්. B වල වර්ගඵලය 8 වරක් 8 64යි. එහෙනම් පුතේ මුළු වර්ගඵලය වෙනවා වර්ග සෙන්ටිමීටර් 169. හරි 105න් 105යි 64යි එකතු කරනවා 169යි වර්ග සෙන්ටිමීටර්. හරිද දරුවනේ? හරි මේක වෙන තවත් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි මොකද්ද? සමහතුරස්‍රයේ වර්ගඵලය 15 වරක් 15 225යි. ඒකෙන් අර ඉවත් කරපු කොටස අඩු කරනවා. ඉවත් කරලා තියෙන්නේ 7 වරක් 8 56ක් වෙච්ච එකක් අයින් කරලා තියෙනවා. මෙන්න මේ කොටස අයින් කරලා තියෙන්නේ. ඒ කොටසේ වර්ගඵලය අඩු කරනවා. 225න් 56ක් අඩු කළාමත් 169ක් ලැබෙයි. හරිද දරුවනේ? හරි සර්.
හරි. ඊට පස්සේ පුතේ ඊළඟ කොටස දෙවෙනි ගාන. දැන් මේකේ ලකුණු දාගන්න. මේකට 2යි මේකට 2යි. හරි. ඊට පස්සේ වගුව පිටපත් කරගෙන හිස්තැන් සම්පූර්ණ කරන්න. මේකේ උත්තර ගොඩක් අය වැරදි තිබා. ඒ හින්දා හොඳින් අහගෙන අගෙන් දාගන්න. මෙතන බෙදන්න තියෙන්නේ හොඳේ. මේ බෙදන්නේ මෙයාගේ. 6 බෙදන්න ඕනේ 0.6 බෙදන්නේ 2කින්. මේ උත්තරය ඇවිත් තියෙන්නේ එහෙමයි. එහෙනම් 4.4 බෙදන්න ඕනේ 2කින්. කී උත්තරේ? 4.4 2කින් බෙදන්න ඕනේ. 2.2. මෙතන 0.6 බෙදන්නේ 10න්. කීයද? 0.6. අන්න 0.06 වෙනවා. මෙතනදි වෙන්නේ 4.4 බෙදනවා 100න්. 0.04. නෑ 4යි 0.44 නේ. 0.44 නෑ. sorry. ඉන්න නෑ සර් 0.04. 0.44. හරි පුතේ. right. ඔය ආදි වශයෙන් තමයි එන්න ඕන. හරි. ඊළඟට මෙමගින් නිරූපිත සංඛ්‍යාව භාගයක් ලෙස 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 10න් කීයද දරුවෝ 4යිද 10න් 4යි ඔන්නම් ඒක 5න් 2 වශයෙන් දක්වන්නත් පුළුවන්. හැම ලිව්වේ නෑ මොකද අනිත් ගාන තියෙන්නේ දශම 1 ගානක්. හරි කමක් නෑ. කමන්නේ. මේ දෙකම හරි. සරලම ආකාරයෙන් ලියන්න කියලා නෑනේ. හරි. ඊළඟට දශමයක් වශයෙන් දැක්වුවම 0.4යි වශයෙන් ලියන්න ඕනේ. එච්චරයි. හරිද පුතේ? හරි සර්. හරි. ඊළඟට පුතේ ඊළඟ ගාන හරි බලන්න මෙන්න ගාන තියෙනවා. මෙන්න මේ අසමානතා ලකුණු තමයි බලන්න තියෙන්නේ. මට දැන් කියන්න 0.2ද විශාල 0.3ද විශාල? 0.2නේ සර් විශාල වෙනවා. නෑ. 0.3 0.3. විශාලයිනේ. ඔව්. මෙතනින් කවුද විශාල? 1.2. 1.2 අන්න හරි. බිංදුවකට දාන් හිතන්න. විතර පේනවා. සමහර අය කියන්නේ මේක 3 තියෙනවනේ. ඒ හින්දා මේ 3 වෙන්නේ. එහෙම නේ. මේ තියෙන්නේ 1.0.3. මේ තියෙන්නේ 1.2යි බිංදුව. එයා විශාලයි. ඍණ 2 සහ ධන 3න් කවුද විශාල? ධන 3. හරි. ඒක හරි. ඊළඟට ඍණ 6යි ඍණ 8යි. ඍණ 6. හරි පුතේ. ඊළඟට දිග පළල උස පිළිවෙලින් මේ අගේ වන ඝනකාභයක දල සටහනක් අඳින්නලු. ඕගොල්ලෝ මෙන්න මේ වගේ රූපයක් ඇඳලා තියෙන්න ඕනේ. ඝනකාභයක් 15යි දිග පැත්ත උඩ වෙන්න. ගොඩක් උස 20 පැත්ත වෙන්න ඕනනේ. වෙන්න ඕන. ඔව් සර්. බලලට. දිග 15යි උස වැඩිනේ. සර්ක අනිත් පැත්තේ ගිහුවම හරි. හරි. ඔන්න ඔය වගේ එක තමයි එන්න ඕනේ. හරි. දැන් බලන්න. හරි. දැන් පුතේ උස 20යි. පළල 10යි. දිග 15යි. ඔන්න ඔහොම මිනුම් දාලා තිබ්බනම් හරි. මෙයාගේ පරිමාව වෙන්නේ ඝන සෙන්ටිමීටර 3000යි. හරි. ගුණ කරන්න ඕනේ. 150 ගුණ කිරීම 20. 3000යි නේ. ඔව් සර්. ඒකේ පරිමාව හෙව්වට එකක් හම්බෙනවා. ඇන්දර එකක් හම්බෙනවා. ගොඩක් ළමයි ඒවා
පේපර් එක කරද්දි නම් ගොඩක් දුරට වරද්දලා තිබ්බා ඉතින්. ඉස්කෝලේ කරන පේපරේ ඒ වැරදි නොවෙන තමයි මේක සාකච්ඡා කරන්නේ. හරි. ඊළඟ ගාන කවකටුව සරලධාරය හා විහිචතුරස්‍රයේ භාවිතයෙන් පහත නිර්මාණය තනි රූපයක් මෙන් දක්වනනි. තනි රූපයකින් දක්වන්නලු. හරි බලමු. මම ටිකක් ඉඩ ගත්තා මේ ගාන පොඩ්ඩක් ගිහිල්ලා දාලා. දැන් අවශ්‍ය වෙනවා අඩි රූල කවකටුව excuse me sir sound එක ටිකක් අඩුයිනේ. හරි. දැන් හරිද? හරි sir. හරි. මුලින් පුතා AB 6යි cm කියලා තියෙනවා. අපි ඒක කරන්නේ මෙහෙමයි. උපකරණයක් අඩු. හරි. මුලින් පුතේ අපි රේඛාවක් ඇඳ ගන්නවා මේ විදිහට. ඔව් sir. ඊට පස්සේ තමයි අපි අපේ කවකටට සෙන්ටිමීටර 6ක් ගන්න. කවකටුවෙන් රේඛාවක් අඳින ආකාරය අපි කියලා දුන්නා. මේ තියෙන සෙන්ටිමීටර 6ක් ගන්නවා කවකටට මේ වගේ. අරගෙන රේඛාව මත තියෙනවා ඒක. ඊට පස්සේ මෙහෙම ඡාපයක් අඳින්න. සර් මං කෙලින්ම සර් මේ රේඛාව සෙන්ටිමීටර් 6ක් විදියට ගත්තා. ඔව්. කමන්න නැද්ද? ඔව් දැන් තමයි 6 රේඛාවක් ගන්න තැන්දී. නිර්මාණයක් කරද්දී ඔය පියවර බලන්න ඕනේ ඔයගොල්ලෝ පියවර ටික. AB. හරිද? මේක 6 සෙන්ටිමීටර්. ඊට පස්සේ කියනවා AB හරි මැදින් දෙකට බෙදෙන ස්ථානය D ලෙස නම් කරන්න. මේ තියෙන්නේ. හරි මැද. මේ තියෙන්නේ. දැන් මේක ගානට 6ක් ඇඳනම් හරි මැද තියෙන 3නේ. මේ මෙතන. මොකද්ද? අඩුවෙන් සර් ඇහෙන්නේ. හරි. දැන් මෙතන දැන් හරිද පුතේ? දැන් හරි සර්. හරි. දැන් මෙතන මේ ලක්ෂය තමයි D කියලා මාක් කරගන්න ඕනේ ඉතින් D. ඊට පස්සේ කියනවා D සිට Aට දුර අරය ලෙසගෙන D සිට Aට දුර අරය ලෙසගෙන D සිට Aට දුර අරය ලෙසගෙන A කේන්ද්‍ර කරගෙන වෘත්තයක් අඳින්නලු. D සිට Aට දුර අරය වශයෙන් අරගෙන A කේන්ද්‍ර කරලා වෘත්තයක් අඳින්නලු. එහෙමනේ කියන්නේ. අපි වෘත්තයක් අඳිනවා දැන් මෙහෙම. ඔන්න A කේන්ද්‍රෙ වෙච්ච වෘත්තය ඇඳා. පැහැදිලිද? ඔව් සර්. ඊළඟට මම දැන් පියවරෙන් පියවර කරන්නේ හොඳේ. B කේන්ද්‍රය ලෙසගෙන අරය 4ක් වන වෘත්තයක්. මේ තියෙන්නේ. ආයි කව කටර ගන්නනේ සෙන්ටිමීටර 4ක්. හතරක් අරගෙන වෘත්තයක් අඳින්න. 4ක් ගත්තා. B කේන්ද්‍රයේ තිබ්බා වෘත්තය ඇඳා. ඔව් සර් වෘත්ත දෙක කැපෙනවා. ඔව්. මේ තියෙන අනික් වෘත්තේ. හරි. ඊට පස්සේ D හා මෙතන මේ D නෙමේ A තියෙන්න ඕනේ. ඒක පොඩි වැරදීමක්. A කේන්ද්‍රය වූ හා B කේන්ද්‍රය වූ වෘත්ත හමුවන ලක්ෂ්‍ය xy නේද නම් කරන්න මේ තියෙන්නේ. xy වශයෙන් නම් කරා මෙතන නේද? මේ තියෙන xy. මේ x මේ y. ළමයින්ට එක පැහැදිලිද? ඔව් සර් පැහැදිලි. මේ y. ඊට පස්සේ මොකද්ද කියන්නේ? සමාන්තර රේඛාව. අන්න හරි. සමාන්තර රේඛා අඳින්න අපි දැන් ක්‍රමයේ දන්නවා ඔයගොල්ලෝ. ඒකට නම් විහිතිය ඕන නේද? ඔව් සර්. හරි. ඒකට කරන්නේ මේක අරගෙන අනිත් අරගෙන මෙහෙම තියා ගන්නවා. මෙහෙම තියා ගන්නවා. විහි චතුරස්‍රයේත් ගේනවා.
අනිත් පැත්ත හරවලා තියාගන්න. හරි. ඊට පස්සේ ඔහොම තියලා අඩිරුල දිගේ මෙයා ඉහළට සර්පණය කරනවා. උසුවන් යනවා. ළමයින්ට පැහැදිලි මේක? ඔව් සර්. මේ වගේ කියලා අඳින්නයි තියෙන්නේ. ඔන්න එක සමාන්තර රේඛාවක් මම කළු පාටින් අඳිනවා මෙහිම. ඔය ටිකේ දිග එක සමාන වෙන්න ඕනේ නෑ නේද? ඒ කියන්නේ පුතේ රේඛා දෙකේද? ඔව් රේඛා තුනේම. එහෙමනේ. මෙයාගෙත් y ලක්ෂයේ තියලා රේඛාවක් අඳින්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික අයින් කරලා සමාන ලකුණු ගන්න. මේවා පොඩ්ඩක් දික් කරගන්න පුළුවන් අවශ්‍ය නම්. තාම ශබ්ද අඩු වෙන්නේ නැහැ. හරි. මේ අපිට පුළුවන් දැන් මේවා ඊට පස්සේ දික් කරගන්න පුතේ හොඳේ. අපි එකපාරක් තිබ්බනේ විහිතිය තියලා ඇඳන්නේ. ඊට පස්සේ මේවා දික් කරගන්න ඕන. Tamanta කැමති දිග ගතයි ප්‍රශ්නයක් නෑ. හරි. නිර්මාණය සම්පූර්ණයි. ළමයින්ට පැහැදිලි? සර් සමාන ටික ගන්න ඊටල් ටික සමාන්තර බව නේද? ඒකත් දක්වන්න පුළුවන් මෙහෙම. හරි. එච්චරයි පුතේ. ඒ ගානේ අප හැදලා මොකද නේද? තේරුම් නැති නෑනේ. හරි. හොඳයි පුතේ. අපි එහෙනම් ඊළඟ ගානට. දැන් මේ පේපරේ කරපු වෙලාවේ නම් ගොඩක් අය වරද්දලා තිබ්බා. දෙවෙනි පාර දැම්මහම නම් දැන් තේරෙනවා ඇති මේක කරන විදිහ. අපරාධේ වැරදුන හිතෙයි. පේපරේ දැක්කහම නම් අපරාධික හිතෙයි හොඳේ. හතරවෙනි එක. 852 සංඛ්‍යාවේ ඉලක්කම් දර්ශකය. 6යි. ඔව්. අපි කරන්නේ ඉලක්කම් ටික එක්කව ගන්නවා. ජය අංකය කියන්නේ ඔයගොල්ලෝ. ඒක. 8යි 5යි 13යි 2යි 15යි. 15ත් එකතු කරනවා 1යි 5යි. උත්තරේ 6යි නේද? ඔව් සර්. හරි. මෙම සංඛ්‍යාව ඉතිරි නැතිව බෙදිය හැකි සංඛ්‍යා තුනක්. 6 ආපු හින්දා ඔව්. ඒක 3ෙන් නම් බෙදෙනවා අනිවාර්යයෙන්. ඊළඟට 3ෙන් බෙදේ. තව? ඔව් 2ෙන් බෙදේ. එකෙන් ඔව්නේ. 6යි. 6ෙන් බෙදෙනවා. කොහොම බෙදේ කියලා ලියන්න හොඳ? නෑ නෑ ප්‍රශ්නයක් නෑ. 2ෙන් 3ෙන් 6ෙන් එහෙම කමන්නේ. සමහර අය එකෙන් කිව්වා නේද? එකෙන් කොහොමත් හරි. ඒ 852 පුළුවන්. එහෙමත් දාන්න කමක් නෑ. හරි. මේවා දැන් ලකුණු ගන්නම ක්‍රමයන් මේකනේ. එකෙන් 852කින් ඕනෙම සංඛ්‍යාවට ඔය උත්තර දාත හැකිනේ. ඒ සංඛ්‍යාවයි එකයි. හරි. ඊළඟට මෙම රූපය පාද අණුව සහ කෝණ අණුව නම් කරන්නලු. මොකද්ද? පාද අණුව මොකද නම? විෂම පාද ත්‍රිකෝණය. අන්න හරි. විෂම පාද. කෝණ අණුව? ඍජුකෝණී ත්‍රිකෝණය. අන්න හරි. ඍජු කෝණී. සර් විෂම ත්‍රිකෝණය කිව්වම හරි නේද? විෂම පාද. ඔව් විෂම කමන්නේ. හරි. ඊළඟට C කොටස. පහත බහුවස්ත්‍ර උත්තල හෝ අවතලය ලෙස වෙන්කර යටින් ලියා දක්වන්නලු. 1. මෙයා අවතල බහුවස්ත්‍ර අවතල. ලයි ඔව් මෙයා උත්තලයි උත්තල. මෙයා උත්තල උත්තල. මෙයා අවතල right. නියමයි යා. හොඳයි ඔයගොල්ලෝ. ඊළඟ ගාන.
සේල් සේල් සේල්. පොතක් A, පෑනක් X, පැන්සලක් Y. මෙම දැන්වීම දුරු සිදත් එම කඩයෙන් පෑන් දෙකක් හා පොතක් මිලදී ගත්තේ නම් ඔහුට වැයවන මුදල කොහොමද යන්නේ අපි දැන්? පොතක් A යා අරන් තියෙනවා පෑන් දෙකයි පොතයි. පෑනක් X. එහෙනම් පෑන් දෙකක් කීයද පුතේ? මම පෑන් ප්‍රශ්න කරේ එකක් පෑන් X. දෙකක් දෙකයි පෑන් දෙකක් කියන්නේ 2x. පොතක් කීයද? A. A. එහෙනම් උත්තරේ එන්නේ කීයද? එයාට වියදම දෙකයි කොච්චරක් යනවද? ඔව්. එයාට යනවා වියදම 2x එකතු කිරීම දෙකයි ධන A. නැත්තම් A එකතු කිරීම 2x. පැන්සල් 8ක මිල y ඇසුරෙන් ලියන්නලු. කීයද? 8යි 8 වරක් y. 8යි y. හරිද පුතේ? පොත් පමණක් මිලදීගත් අමල්ගේ වියදම 10යි A නම් එහි සංගුණකය කීයද අහනවා කීයද? මේ තියෙන ඉස්සරහා 10යි. එයා ගත්ත පොත් ගාන අහනවා. ඒක 10යි 10ම තමයි. රයිට්. සිම්පල් ගානන්නේ. ඊළඟට පොත් 3යි. එහෙනම් මිල 3යි 3යි A. A. පෑන් 4යි. 4යි වයි 4යි හතරයි. X. පැන්සල් 2යි. දෙකයි වයි මෙම බිල්පතේ සඳහන් ද්‍රව්‍ය මිලදී ගැනීමට යන මුළු වියදම වීචීය ප්‍රකාශනයකින් දක්වන්නලු. හරි ළමයි ඒක කොහොමද කරන්නේ? මුළු වියදම වීචීය ප්‍රකාශනයකින් ලියන්නලු. එහෙනම් බලමු ඒක 3යි ගාන අපි. 8යි ධන 2යි වයි අන්න හරි. 3යි A ධන 4යි X ධන 2යි y තමයි ලියන්න ඕන. 3යි A ධන 4යි X ධන 2යි y නේද? ඔව් සර් හරි. දැන් අපි බිල්පතේ අගය හොයමු. මේක හොයන්නේ කොහොමද? 3යි A. ඒ කියන්නේ 3 වරක් 10 එකතු කිරීම. 4 වරක් sorry 3 වරක් 30 පොඩ්ඩක් ඉන්න. 3 වරක් 30. 4 වරක් 10. දෙවරක් 5. 3 වරක් 30 කියන්නේ 90යි. 40යි. 10යි. ඔක්කොම විතර රුපියල් කීයක් යනවද? 140 දැන් මේකේ හැටියට නම් පෑනක් රුපියල් 10යි. පොතක් රුපියල් 30යි. පැන්සලක් රුපියල් 5යි. හරි. ඊළඟ ගානේ අහනවා දර්ශකාකාරයෙන් දක්වන්න කියලා. කොහොමද එන්නේ ඒක? A වල 1යි 2යි වෙනි බලයයි තුන්වෙනි ගණය B වල B ගණය ගණය තුන්වෙනි බලය. ගානේ ලකුණු ඉස්සරහෙන් දාලා තිනවා පුතේ. ලකුණු දාගන්න. හරි. දැන් Tamanට පුළුවන් චෙක් කරගන්න තමන්ගේ විභාග ලකුණු මේ පේපරේ ලකුණු ගානයි ගෙදදිලියට ලකුණු ගානයි දැන් ගානයි කීයද කියලා. සර් හිමින් ඇහෙන්නේ හරි. දැන් පුතේ 6 වෙනි ගාන. අපි සාකච්ඡා කරන්න ලෑස්ති වෙන්නේ 6 වෙනි ගාන. excuse me sir මම අර පළවෙනි ප්‍රශ්නේ කලින් ප්‍රශ්නේ අතහැරියා කමක් නැහැ නේ සර්. ඒකත් ඔයා ලියන්න හැබැයි. මම සර් මේක පළවෙනියට වතාවට කරන්න මොකද සම ඔව් හරි හරි. හරි පුතේ හරි. මෙන්න 5.73 ග්‍රෑම් මිලිග්‍රෑම් වලින් දක්වන්නලු. උත්තරේ පුතා 5730 5730 මිලිග්‍රෑම්. ඔව් 5.73 ගුණ කරනවා 1000. 5730යි මිලිග්‍රෑම්. පහත ස්කන්ධ අවරෝහණ පිළිවෙලට සකසන්න කීයද? කුඩාම එක්කෙනා කවුද? විශාලම එක්කෙනා කවුද?
3240 මිලිග්‍රෑම්. 3240 මිලිග්‍රෑම් තමයි විශාලම එක්කෙනා. ඊට පස්සේ 3.123 3.125. කලේ තුනයිනේ. ග්‍රෑම් 1.225. 225. හරි. ඊළඟ එන්නේ ග්‍රෑම් 3යි මිලිග්‍රෑම් 225. පොඩ්ඩක් ඉන්න. මෙතන තියෙන්නේ ක්‍රමාවක් තියෙනවා සර්. ඔව්නේ හරි. ඒ දෙක ග්‍රෑම් දෙක 3නේ. ග්‍රෑම් 3. ඊට පස්සේ එන්නේ මිලිග්‍රෑම් 225. ඔච්චරයි. ඊළඟ ගාන එකතු කරන්න. 80යි 30යි 110යි. 5යි 3යි 8යි. 6.111 පිළිතුර ග්‍රෑම් වලින් දක්වන්නලු. 8.110යි ග්‍රෑම්. ඒ ලකුණු දෙක හම්බෙන්නේ එකතු කරාටයි මේකටයි හොඳේ. මිශ්‍ර සංඛ්‍යාවක් ලෙස දක්වන්න. උත්තරේ කියමු බලන්න. 5.2 ඔව්. මේක කරන්නේ 12 බෙදෙනවා පුතා 5න්. 5 වරක් දෙක 10යි ඉතුරු 2යි. එහෙනම් 2යි 5න් 2යි. ඔන්න උත්තරේ. ඊළඟ ගාන. අපිට මේ ගාන වඩා ලේසි පුතේ. ඕගන්න පුළුවන් නම් මේ ගාන විෂම භාග කරන් කරන්න. ඒතර ලේසියෙන් උත්තර එනවා. මෙතන එන්නේ 2න් දෙවරක් 1 2යි 1යි 3යි 2න් 3යි 4න් 3යි. 2න් 3 පුතා හරය 4ක් වෙන කියන බලන්න කීයද? ගුණ කිරීම 2. ඔව් මේකෙත් 2කින් ගුණ කරනවා මේකත් 2කින්. ඒ කියන්නේ කීයද? 4යි 4න් 4න් 6. 4න් 3යි. ඔක්කොම කීයද 4න්? 4න් 3. 4න් 9. සරල ගාම උත්තරේ එන්නේ 1යි 4න් 1. 2යි 4න් 1යි. මම කරෝක මිශ්‍ර විදියට අර ඔය අනිත් ක්‍රමයට. ඔව්. අනිත් ක්‍රමයේ කළාම ඒත් මේකේ උත්තරේ එයි. අවසානයේ එයි 4න් 5ක් කියලා. 1යි 4න් 5ක් ආවනේ. ඔව්. හරි. ඊළඟට පුතේ ඊගාව එක බලන්න. සුළු කරන්න ගාන තව තියෙනවා. අපි ඒක කරමු. මේකේ පුතේ සුළු කරන්න. මේකේ උත්තරේ ගන්නේ කොහොමද දරුවෝ? 2.15 ඔව් මෙතන එන මුලින්ම එනවා 3න් කීයද? 3න් 8. අඩු කිරීම 5න් 1. හරය සමාන කරන්න මොකද කරන්නේ? 3න් 8 ගුණ කරනවා 5න් 5. 5න් 1 ගුණ කරනවා 3න් 3. 15න් 40යි 15න් 3යි. උත්තරේ 15න් 37ක් එන්නේ නැති. ඔව් සර්. සරල කළොතින් 2යි 15න් 7. ඔය ආකාරයෙන් තමයි උත්තරේ එන්න ඕනේ. මේ පේපර් බලද්දි ගොඩාක් ළමයින්ගේ වැරදි තිබ්බ පුතේ හොඳේ. ඒ හින්දා ඔයගොල්ලෝ දැන් මේ වැරදි දැන් වෙච්ච අඩුපාඩු හොඳට ලියාගෙන පාසලේ විභාගෙදී හොඳින් ලියන්න. සර් දෙවෙනි ගාන පෙන්වන්න පුළුවන්ද? කලින් ගාන. හරි පුතේ. හරි සර්. හොඳයි. හොඳයි පුතේ දැන් අපි අවසාන ගාන සාකච්ඡා කරන්න ලෑස්ති වෙන්නේ. සුරංගගේ නිවසේ පැවති සාදයකට ගෙන ආ බීම් බෝතලයක් පහත් දක්වා ඇත. බඳුනේ මුළු ධාරිතාව මිලිලීටර කීයද අහනවා. කීයද? මිලිලීටර 2 ලීටරනේ තියෙන්නේ. ඒ කියන්නේ කීයද? 2000යි.
භාවිතයට ගෙන ඇති පරිමාව මිලිලීටර කීයද අහනවා. මිලිලීටර 500. ඔව්. 2000න් අඩු කරනවා 500ක්. නේද? භාවිතයට අරන් තියෙන්නේ 1500යි. තේරුණාද? ඉතුරුලා තියෙන 500යිනේ. භාවිතයට අරන් තියෙනවා 1500ක්. හරිද පුතේ? ඊළඟට ලීටර වලින් දක්වන්නලු. 2 ඔව් 2.2 L. නැත්තම් 2200 1000න් බෙදන්න. උත්තරේ ඕක තමයි. ස්මීසාර මුලින් එකට කොච්චර ලකුණු කැපෙනවද? ඒ කියන්නේ පුතේ? දෙවෙනි ආයුෂයට ගත් වෙන්නේ එකට. ඔව් මේකේ ලකුණු හම්බෙන්නේ මෙහෙමයි. මම දාන්නම්කෝ 1 1 1 මේවට 2 ගානේ. හරි නේද? හරි සර්. හොඳයි. මිලිලීටර වලින් දක්වන්න කියලා මේකේ තියෙන්නේ. එහෙනම් කරන්නේ කීයද? 2200යි. ස්මීසාර මේ තුන්වෙනි ප්‍රශ්නේ පළවෙනි ගානට මම ලිව්වේ 2.200යි ලීටර කියලා. පුළුවන්. දශම 30 තියලා තියෙනවා හරියට. එහෙනම් ලකුණු දෙක. අගට බින්දු කමක් නැහැ දශම 2 පස්සේ. මෙතන සුළු කරන්න තියෙන හින්දා මෙතන අපි කරන්නේ මෙච්චරයි. මේ දෙන්නම එකම වර්ගයෙන් ලියා ගන්නවා. එක්ක 2.3යි 2.5යි වශයෙන් ලියාගත්තත් හරි. උත්තරේ එන්නේ 4.8යි. ඔය එක විදිහක්. අනික් විදිහ තමයි 2300යි 2500යි ලියලා 4800යි කියලා ලියන එක. අවසාන විදිහ තමයි මෙහෙම 2.300යි 2.500යි කියලා ලියලා 4.800යි ලියන විදිහ. මේ ක්‍රම තුනෙන් ඕන එකක් හරි. හරි සර්. අඩු කිරීමෙත් එහෙමයි. ක්‍රම තුනක් තියෙනවා. ඒ කියන්නේ අපි මේ කරන්නේ මෙයාව එක්ක ලීටර වලින්ම උත්තර ගන්නවා. නැත්තම් ලීටර සහ මිලිලීටර වලින් ගන්නවා. නැත්තම් මිලිලීටර වලින් ගන්නවා. මම ඒකත් ක්‍රම තුනෙන්ම කරන්නම්. 2.75 අඩු කිරීම 1.7යි බිඳුව. තව බිඳුවක් ඕනනම් දාගන්න කමක් නැහැ. 5න් බිඳුවක් 5මයි. 7න් 7ක් බිඳුවයි. 2න් එකක් 1යි. 1.05යි. අනික් විදිහ 2750න් 1700ක් අඩු කරනවා. බිඳුවයි 5යි බිඳුවයි 1යි. 1050යි. මේ මිලිලීටර වලින්. අනික් විදිහ ලීටර සහ මිලිලීටර වලින් 2.750යි 1.700යි. අඩු කළාම එන්නේ මෙතන එන්නේ බිඳුවයි 5යි බිඳුවයි 1යි. හරිද දරුවනේ? මම මේ ක්‍රම තුනක් හැදුවට ක්‍රම තුනෙන්ම ගාන හදා ගන්න අවශ්‍ය නැහැ. ඕගොල්ලෝ දැන් ලියාගද්දි මේ ක්‍රම තුනම ලියා ගන්න. වැඩි වෙන්නේ නැහනේ. හදද්දි ඔය දීලා තියෙන ක්‍රමෙන් හදා ගන්න. විභාග කරද්දි. හරිද පුතේ? හරි සර්. හරි. ඊළඟට ලීටර 3යි මිලිලීටර 750 සහිත භාජනයකින් මිලිලීටර 50 භාජන කීයක් පිරවිය හැකිද? කීයක් පුළුවන්ද? අපි ඒක කරන්නේ 3750 50න් බෙදෙනවා. ඔව් සර්. 750යි. ඔව් 375ට 50ව ඇති 7ක්. 350යි. ඉතුරුයි 25යි බිඳුව 15ට ගන්න. 250ට 5යි. භාජන කීයක් පුළුවන් දරු? 75ක් පුළුවන් සර්. ඔව්. හරි පුතේ. එහෙනම් අදට එච්චරයි. අපි
එන සතිය අලුතෙන් පාඩමක් පටන් ගන්නවා ඔයගලන්ට. ඒ පාඩම සම්බන්ධ වෙන්න. ඒ වගේම ජනවාරි ඉඳන් 8 වසරේ පාඩම් පටන් ගන්න. හරි පුතේ. ලකුණු දාලා මට ලකුණු තෙවන්න දාපු අය. හරි. හැමෝටම උත්සාහයි. ආයුබෝවන්. බුදු සරණයි. ආයිබෝවන් සර් සරණයි සර්